සුබ දවසක් ඔයාලා හැමෝටම වැලියබල් LK channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකක් තමයි ඔයා මේකට වෙලා ඉන්නේ. අද මම ඕන වෙනස් දෙයක් ගෙනල්ලා තියෙනවා. මොකද හැමෝටම PC එකක් නැහැ, කම්පියුටර් එකක් නැහැ. ගොඩක් අය මට කමෙන්ට් දාලා තිබ්බා ෆෝන් එකෙන් සල්ලි හොයන්න පුළුවන් හරි විදියක් අරන් එන්න කියලා ලේසි විදියක්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක ස්කෑම් සයිට් එකක් නෙවෙයි. මොකද මම මේකේ වැඩ කරලා මුදල් ගත්තා. මම ඒක අද ඔයගොල්ලන්ට පෙන්නනවා live proof එක්කම. එහෙනම් කිසිම බය වෙන්න දෙයක් නැහැ. මේකෙන් ඔයාලට මුදල් හොයන්න පුළුවන්. හරි. ඉතින් මේ ඉන්නේ අපි දැන් අද වැඩ කරන්න යන සයිට් එක තුල. සයිට් එක කියන්නේ ගේම් එක තුල. අද ගේම් එකක් ගහලා තමයි අද මුදල් හොයන්න පුළුවන් විදිය ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් මෙන්න මේක තමයි අපි අද මුදල් හොයන්න යන ඇප් එක Bitcoin Run. ඉතින් ඔයගොල්ලන්ට Play Store එකට ඇවිල්ලා මේ නම ගහලා මේ ඇප් එක ගන්න පුළුවන්. Apple phone එකක් තියෙන කෙනෙක්ටත් කිසිම ප්‍රශ්නයක් නැතුව App Store එකෙන් ගන්න පුළුවන් මේ ඇප් එක. හරි. ඉතින් අපි ඇප් එකට යමු. ඉතින් ආවට පස්සේ මුලින්ම ඔයාලට මේකේ රෙජිස්ටර් වෙන්න වෙනවා. ඉතින් රෙජිස්ටර් වෙන්න බොහොම ලේසි ක්‍රමයක් තියෙන්නේ. මම දැන් මේකට රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඒ හින්දා මට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඔයාලට පුළුවන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලගේ Facebook ගිණුමෙන් මේකට Facebook ගිණුම මේකට ලින්ක් කරලා එතන තියෙනවා ඒක ඔටෝමැටිකලි ඔයගොල්ලන්ට සරලව තේරෙනවා. එතනින් ඔයාට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. පාස්වර්ඩ් එක මොකුත් දෙන්න අවශ්‍යත් නැහැ. හරි. ඉතින් මේක තමයි ඇප් එක. ආවට පස්සේ මේකේ අපිට සල්ලි හොයන්න පුළුවන් විදි කිහිපයක්ම තියෙනවා. ඔයාලට මෙතන පෙන්නනවා මේ මැද තියෙනවා මෙතන 45 ඉරක් 50 කියලා. හරිද? අපිට අවස්ථා 50ක් මෙයාලා දෙනවා. දැන් මම මේකෙන් 5ක් කරලා තින්නේ. 5ක් නෙමෙයි මම ඊට වැඩිය කරා මේකේ. අපිට පැය දෙකෙන් දෙකට පැයෙන් පැයට අපිට තියෙන දේවල් වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් 50 දැන් මම දැනට 20කට වැඩිය කරලා ඇති. නමුත් මෙතන 45යි පෙන්වන්නේ. මොකද මේක පැයෙන් පැයකට අපිට නැවතත් වැඩි වෙනවා. හරිද? ඉතින් ඒ හින්දා මුදල් හොයන්න බොහොම ලේසි. ඉතින්ම මොකද මේකේ ලේසිම ගේම් එකක් ප්ලේ කරලා තමයි අපිට මුදල් හොයන්න තියෙන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ දැන් ඔයාලා බලනවා ඇතිනේ ඇයි මේ ඇප් එක අපිට මුදල් ගෙවන්නේ කියලා. අපිට මේ ඇප් එක මුදල් ගෙවන්නේ මේකේ ඇඩ්ස් වගේ ප්ලේ වෙනවානේ. ඇඩ්ස් වලට තමයි මේක අපි ගේම් එක ගැහුවට පස්සේ මෙයාලා මුදල් ගෙවන්නේ අපිට. ඉතින් මේක අපි කරන්න අපිට මුදල් ලබා ගන්න ඔයාලට පේනවා මෙන්න මෙතන උඩ තියෙනවා මගේ 24632යි කියලා කොයින් බැලන්ස් එකක්. හරිද? දකුණු අත පැත්තේ උඩම කෙළවරේ තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලත් කොයින් එකතු කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාලා බලන්න ඇති මේක ගොඩක් අමාරු ඇති කියලා නැහැ. ඉතාලම ලේසියෙන් මේක කොයින් හොයාගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් මුල් විත්ඩ්‍රෝ එක දාගන්න ලේසි ක්‍රමයක්ත්. හරි. ඉතින් මේ ගේම් එක ගහන විදිය මම ඉස්සෙල්ලා ඔයාලට පොඩ්ඩක් පෙන්නලා ඉන්නම්. මේකේ ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඒක තප්පර 30ක් 35ක් විතර යනවා. ඉතින් ඒක ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් මේ ගේම් එක ප්ලේ කරන්න. මම ඔයාලට එකපාරක් ගේම් එක ප්ලේ කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන ස්ටාර්ට් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ ස්ටාර්ට් බටන් එක ගෙබුවට පස්සේ මෙන්න මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් මේ ඇඩ් එක ටික වෙලාවක් ගිහිල්ලා ඉවර වෙනකන් අපිට ඉන්න වෙනවා. මොකද මෙයාලා මේ සයිට් එක අපිට මුදල් ගෙවන්නේ මේ ඇප් එකේ මේ ඇඩ්ස් වලට. හරි. ඉතින් මේ ඇඩ්ස් එක යන අතරතුරදී මම ඔයාලට මතක් කරනවා ඔයාලා ගාව පේනිය ඩොලර්ස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මාව කන්ටැක්ට් කරගන්න. විශේෂයෙන් මතක් කරනවා අපේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ Telegram group එක තියෙනවා. ඒකට join වෙන්න. ඒකෙන් මේ හැම දෙයක් ගැනම එන ප්‍රශ්න ගැටලු අපි සාකච්ඡා කරන මෙතන 2000කට වැඩි පිරිසක් ඉන්නවා. ඒ වගේම ඔයාට පුළුවන් එතනදී ඕන ප්‍රශ්නයක් ඔයාට කතා කරලා විසඳ ගන්න. ඔයාලා ගාව පේනිය ඩොලර්ස් තියෙනවා නම් බැංකුවට ගන්න එපා. ඒ ඩොලර්ස් ටික මට දෙන්න මාව කන්ටැක්ට් කරගන්න. මම බැංකුවට එනවට වැඩිය වැඩි රේට් එකක් ඔයාලට දීලා ඒ කටයුතු විශ්වාසනීයව කරලා දෙන්නම්. හරි. අරන් ඒ ඇඩ් එක ප්ලේ වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට ගේම් එක ප්ලේ වෙනවා. අපිට තියෙන්නේ මේ කාසිය මේ වගේ නොවැදී අරන් යන්න. හරි. අන්න මම වැද්දා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා දැන් එතන මම ආයෙ ෆේල් වුණා. කම්ප්ලීට් වුණේ නැහැ. 126 කම්ප්ලීට් වුණේ මේ විදිහට අපිට ෆෝන් එකේ ටච් කරලා මේ කාසිය අරගෙන යන්න තියෙන්නේ ඉවර වෙන දැන් මේක ගියත් නැතත් අපිට කොයින් එකතු වෙනවා. ඉතින් ඔයාලා බලන්න දැන් මගේ දකුණු අත පැත්තේ උඩ කොයින් බැලන්ස් එක මෙතන 26150ක් තියෙනවා. ඉස්සෙල්ලා 26400 ගාණක් වගේ තිබුණේ. 25000 ගාණක් මට හරියට මතක නැහැ. කොහොම හරි මේක වැඩි වුණා. ඉතින් බලන්න මෙතන මේ වාර 50ක් තියෙනවා. ඉස්සෙල්ලා 45යි තිබ්බ දැන් 44ක් වෙලා තියෙනවා. මේක වැඩි වෙනවා. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ විදිහට පුළුවන් අපිට මේකේ මුදල් හොයන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලට ගේම් එක ගහලා මෙතනින් කොයින් එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මේ ගේම් එකේ ඉස්සරහට ගියත් නැතත් ඕගොල්ලන්ට ආපු ටිකට හරි කොයින් එකතු වෙනවා. දැන් ඔයාලා හිතන ඇති මෙතන පොඩි ප්‍රමාණයක් කියලා කොයින් එකතුනේ නෑ. මම ඔයාලට කියලා දෙන්න. ඊට වැඩි ගොඩක් එකතු කරගන්න පුළුවන් විදියක්. ඉතින් මම මේකේ ඉන්නේ දැන් level 6. ඉතින් 1 2 3 ඔයාලට level 2 පාස් කරනකොටම ඔයාලගේ මුල්
මුදල ඔයාලට අතර ගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් මෙන්න මේ මම දැන් ඔයාලට පෙන්නන්නම් මේකේ ඊට අමතරව මුදල් හොයන්න පුළුවන් ක්‍රම. හරි. මේ setting icon එකට මම යනවා. ගිහිල්ලා මෙතනදී setting icon එකට ගිහිල්ලා මෙන්න මේ cash out කියන එකට නෑ. මෙතනදී back වෙන්න තමයි ඕනේ අපිට. හරි. මේ විදිහට අපි home එකට යනවා back වෙලා. හරි. home එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් තියෙනවා. මෙතනදී ඔයාලට තියෙනවා මෙන්න මේ වම් අත පැත්තේ උඩ setting icon එකට යට තියෙනවා invite කියලා එකක්. ඉතින් මෙන්න මේ invite කියන එකේ ඔයාලට පුළුවන් ඔයාලගේ කෝඩ් එකෙන් කවුරු හරි ආවොත් එයා දැන් ඔයාගේ කෝඩ් එක මෙතන input කරොත් මෙතන input කරලා get කියන එකේ බුවොත් ඔයාලට නිකම්ම coin 5000ක් ලැබෙනවා. හරිද? මේකේ මුල් withdraw එක දෙන්නේ coin 10000න්. හරි. ඉතින් මෙතනදී දෙන්නෙක් ඔයා මෙතන එකතු කරගත්තා නම් ඔයාගේ මුල් ගාන මුල් withdraw එක ඔයාගේ මුදල හතර ගන්න පුළුවන්. ඉතින් දෙන්නෙක් මෙතනට ඔයාගේ referral link එකෙන් join වෙන්න විතරයි ඕනේ. අනිවාර්යෙන්ම මේගොල්ලෝ මුදල ලබා දෙනවා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ දැන් ඔයාගේ coin ඔයාගේ මෙතන තියෙනවා your invitation ID කියලා මේ ID එක තමයි ඔයා දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ දැන් තිරේ දිස් වෙන කෝඩ් එක මෙන්න මෙතන input තැනට දීලා මෙන්න මේ get කියන එක දෙන්න. මම පහළ description එකේ ඒ කෝඩ් එක දාන්නම්. ඉතින් ඒක දැම්මට පස්සේ ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලටත් එනවා 5000ක්. මේ කෝඩ් එක තියෙන මටත් එනවා 5000ක්. ඉතින් ඒ වගේ ඔයාලට පුළුවන් මේ තිරේ දිස් වෙන කෝඩ් එක මෙතන type කරලා get කියන එක දෙන්න. එතකොට මේකෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් ඔයාගේ කෝඩ් එකෙන් වෙන කවුරු හරි කෙනෙක් මේකට log වෙලා මේක සෙල්ලම් කරත් ගේම් එක ප්ලේ කරත් ඔයාටත් 5000ක් හම්බෙනවා. එයාටත් 5000ක් හම්බෙනවා. එහෙනම් කිසිම ප්‍රශ්නයක් නැතුව දෙන්නෙක් හොයාගත්තා නම් ඔයාට මුල් withdraw එක ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා මෙතනදී මෙතන input කරන්න ඕනේ මේ තිරේ දිස් වෙන අංකේ කෝඩ් එක ඔයා මෙතන type කරලා මෙතන get කියන එක දෙන්න. හරි. ඊට පස්සේ දැන් අපි මේක cancel කරමු. මෙතනදී ඔයාලට 5000 දෙකක් හොයාගන්න පුළුවන්. මුල්ම withdraw එක මෙයාලා දෙන්නේ coin 10000න්. ඒ හින්දා ඒ වෙලාවෙම ඔයාලට ඒක ඔයාලගේ අතට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මම කියලා දෙන්නම් මෙතන පල්ලෙහා තියෙනවා මෙන්න මෙතන invite එකට පල්ලෙහා පොඩි බම්පර් චක්‍රයක් ඔය එකක් තියෙනවා. හරි. ඒක ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන උනොත් coin හොයන්න. ඉතින් මෙතනදිත් ads ටිකක් play වෙනවා. මේ මෙතන යට තියෙන කොළ පාට icon එක ඔයා බුවට පස්සේ මෙතන ad එකක් play වෙනවා. ඊට පස්සේ මේ ad එක play වෙලා ඉවරනාට පස්සේ මේක රවුම කියලා කියනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන coin වලින් එකක් අනිවාර්යෙන් හම්බ වෙනවා. ඔයාලට අවස්ථා පහක් තියෙනවා. මේ අවස්ථා පහම ඔයාලට use කරන්න පුළුවන්. හරි. ඉතින් මේකත් use කරලා ඔයාලට coin හොයාගන්න පුළුවන්. ඉතින් ඊටාම ලේසියෙන් මෙතන coin 10000ක් හොයනවා කියන්නේ ඊටාම ලේසිම වැඩක්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම තමයි මේක ගේම් එක play කරන්න දින්නේ. ඊට අමතරව මෙතන මේ task කියලා එකක් තියෙන දකුණු අත පැත්තේ coin වලට පල්ලෙහා මේකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට පෙන්නනවා වීඩියෝ 50ක් ඔයා බැලුවොත් ඒ කියන්නේ වීඩියෝ 50ක් බලනවා කියන්නේ ඔයා ad 50ක් ඔයා බලනවා. හරිද? 1 million bitcoin point ඔයාට එකතු වෙනවා. ඒ කියන්නේ මෙතන මේ උඩ තියෙන 26150ක් තියෙන වගේ ඒ වගේ ඔයාලට ඒව එකතු වෙනවා. ඉතින් ඔයාලට ඒව cash out කරගන්න පුළුවන්. හරි. මෙතන තියෙන මේ task ටික ඔයගොල්ලෝ කියවලා බලන්න. මේවත් ඔයගොල්ලෝට complete කරාට පස්සේ ඔයාලට මුදල් හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. මේක cancel කරාට පස්සේ අපි දැන් යමු මේකෙන් withdraw එකක් ගන්න කොහොමද කියලා බලන්න. මෙන්න මේ cash out කියලා උඩ තිරේ මැද තියෙනවා. අන්න ඒක ඔයා click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පේනවා දැන් මම මගේ මුල්ම withdraw එක අරගෙන ඉවරයි. ඉතින් ඔයාලටත් ගන්න පුළුවන් අර විදියට මම තිරේ දුන්න තිරේ දුන්න මේ referral code එක ඔයා අතන ගහලා input කියලා දුන්නාම ඔයාට 5000ක් හම්බ වෙනවා. හරි. ඊට පස්සේ මෙතනදී දැන් මට පෙන්නනවා මුල්ම withdraw එක ගන්න ඕගොල්ලන්ට coin 10000ක් ඕනේ. මම ඒක අරගෙන ඉවරයි මේ වෙනකොට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් live withdrawal proof එක. මෙන්න මේ විදියට මෙන්න ඇවිල්ලා තියෙනවා මගේ Coinbase account එකට. ඉතින් අපිට මේකේ මුදල් ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ Coinbase account එකට. ඉතින් මේක වෙන මොකද මෙතන මගේ මේ තියෙන Coinbase email එකේ ඒගොල්ලෝ එවපු. ඉතින් ඒකෙන්ම තමයි මට bitcoin game just send කියලා ඇවිල්ලා තියෙනවා. මෙතන උඩ email එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකෙන් තමයි මට ඇවිල්ලා තියෙන්නේ. ඒ වෙලාවෙම වෙනවා withdrawal එක කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට වගේ මුදල් අතර ගන්න පුළුවන්. ඉතින් Coinbase account එකක් ඔයා හදා ගන්න ඕනේ. පල්ලෙහා description එකේ තියෙනවා link එක Coinbase account එකක් හදා ගන්න විදිය. මගේ වීඩියෝ එකක් නෙවෙයි ඒක වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක්. ඒක බලලා ඔයාට Coinbase account එකක් හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් මේකෙදි අනිවාර්යෙන්ම ඔයාට මුදල් හොයන්න පුළුවන්. ඊටාම ලේසියෙන් විනාඩි 10ක් 5ක් යනකොට ඔයාට හොයන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක අදම පටන් ගන්න. පටන් අරගෙන ඔයාලගේ අදහස් තියෙනවා නම් පල්ලෙහාන් comment section එකෙන් comment එකක් දාන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියට
අරගෙන එන්න ඕන නම් ඉතින් එහෙනම් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා අපේ Telegram group එකට සහ join වෙන්න. ඒ වගේම ඔයාලට පේනිය ඩොලර්ස් තියෙනවා නම් මාව contact කරගන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලට සුබ දවසක්. වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා තවත් ඔයාලට දැනගන්න share කරන්න. හැමෝටම ජයෙන් ජය.